ලොව සුපිරිතම ක්‍රීඩකින් රැසක් වෙන්දේසියට ලක්වන අතර ලොව වැඩිම මිලක් ගෙවන ප්‍රීමියර් ලීග් වෙන්දේසියත් මෙය වෙනවා. 2019 තරගාවලිය සඳහා ක්‍රීඩා කරන ක්‍රීඩකයන් ලබා ගැනීම සඳහායි මෙම වෙන්දේසිය පැවැත්වුණේ. ඉහළම මිලට අලෙවි වූ ක්‍රීඩකයන් පිළිවෙලින් මෙසේයි. ජයදේව් උනඩ්කට් ඉන්දියන් රුපියල් කෝටි 8.4. දක්ෂ ඉන්දියානු වේගපන්දු යවන්නෙක් වන ජයදේව් උනඩ්කට් මෙවර IPL වෙන්දේසියේ ඉහළම මිලකට අලෙවි වූ ක්‍රීඩකයායි. ගිය වරද කෝටි 11ක් වැනි ඉහළ මිලකට අලෙවි වූ ජයදේව් මෙවර කෝටි 8කට අලෙවිවීම විශ්මයට කරුණක් නෙවෙයි. දක්ෂ පන්දු යවන්නෙක් වන ජයදේව් හොඳ පන්දු සංකලනයක් සහිත වේගපන්දු යවන්නෙක්. මෙවර උනඩ්කට්ව මිලදී ගනු ලැබුවේ රාජස්ථාන් රොයල්ස් කණ්ඩායම විසින්. වරුන් චක්‍රවර්ති ඉන්දියන් රුපියල් කෝටි 8.4. ලක්ෂ 20ක් වැනි ඉතා පහළ මිල කාණ්ඩයක සිට කෝටි 8.4ක මිලකට අලෙවිවීමට කණ්ඩායම අතර ලංස තරගයක් පැවැත්වුණා. රොයල් චැලෙන්ජර්ස් සහ පංජාබ් කණ්ඩායම් අතර ඉතා තියුණු ලංසෝකින් අනතුරුව වරුන්ගේ අයිතිය දිනා ගැනීමට පංජාබ් පිල සමත් වුණා. තමිල්නාඩු ප්‍රීමියර් ලීග් තරගාවලියකදී ඉතා විශිෂ්ට දස්කම් දැක්වීම IPL වල ඉතා ඉහළ මිලකට අලෙවිවීමට හේතු සාධක වී තිබෙනවා. වරුන් දක්ෂ දඟපන්දු යවන්නෙක් සෑම් කුරන් ඉන්දියන් රුපියල් කෝටි 7.2. IPL වෙන්දේසිය ආරම්භ වීමට පෙර සිටම වඩාත් කතාබහට ලක් වූ එංගලන්ත ක්‍රීඩකයා වනේ සෑම් කුරාන්. දක්ෂ තුනිරියව් ක්‍රීඩකයෙක් වන සෑම් විශේෂ 20-20 ක්‍රීඩකයෙක්. හොඳ පන්දු සංකලනයක් සහිත වේගපන්දු යවන්නෙක් ලෙසද සැලකෙනවා. සෑම්ව මිලදී ගත්තේ පංජාබ් පිල විසින්. කොලින් ඉන්ග්‍රෑම් ඉන්දියන් රුපියල් කෝටි 6.4. ප්‍රවේගකාරී පිතිකරුවෙකු වන කොලින් ඉන්ග්‍රෑම් දකුණු අප්‍රිකානු ජාතිකයෙක්. කොලින්ව මිලදී ගත්තේ දිල්ලි කැපිටල්ස් කණ්ඩායම විසින්. කාලුස් බ්‍රාත්වේට් ඉන්දියන් රුපියල් කෝටි 5. ප්‍රවේගකාරී කොදෙව් තුනිරියව් ක්‍රීඩකයාව මිලදී ගනු ලැබුවේ කොල්කටා නයිට් රයිඩර්ස් කණ්ඩායම. ලොව සිටින ප්‍රබල 20-20 පිතිකරුවෙකු වන කාලෝස් කොල්කටා කණ්ඩායමට ඉතා හොඳ ක්‍රීඩකයෙක්. අක්සාර් පටේල් ඉන්දියන් රුපියල් කෝටි 5. දක්ෂ තුනිරියව් ක්‍රීඩකයෙක් වන අක්සාර් පටේල්ව මිලදී ගනු ලැබුවේ දිල්ලි කැපිටල් පිල විසින්. වමතින් පන්දු යවන දක්ෂ දඟ පන්දු යවන්නෙකු මෙන්ම හොඳ පිතිකරුවෙකුද වෙනවා. මෝහිත් ශර්මා ඉන්දියන් රුපියල් කෝටි 5. දක්ෂ 20-20 පන්දු යවන්නෙක් වන මෝහිත් ශර්මාව මිලදී ගනු ලැබුවේ චෙන්නයි සුපර් කිංග්ස් කණ්ඩායම විසින්. 20-20 තරග රටාවට ගැලපෙන පන්දු යවන්නෙක් වන මොහු ඉන්දිය ජාතික කණ්ඩායමද නියෝජනය කළ අයෙක්.